Welcome everyone. මොකද වෙන්නේ? ටවල් එක දාන් ඉන්නේ කවුද? ඇලනෝර්. අද අපි බලන්න යන්නේ African Remote Explore කියන channel එකේ African dial ටිකක් බැබුන් ලව හන් කරන වීඩියෝ එකක්. හරිද? අපි දැකලා නෑනේ සාමාන්‍යයෙන් දැන් ඔය වැදි ජනතාව කොහොමද දඩයමේ යන්නේ කියලා. දැන් මං මේ මට එකක් දැන් රැන්ඩම් සෙට් වුණා බැබුන් හන්ටින්. හරිද? මුන් බැබුන්ලා හන්ට් කරන සීන් එකක් තියෙන්නේ. හරිද? බලමු එහෙනම් වැදි ජනතාව දඩයමක් කරන්නේ කොහොමද කියලා. පව් එක අත කරන්නේ හැබැයි. කන්න දෙයක් ළඟ තියාගෙන මේ වීඩියෝ එක බලන්න. හරිද? මං ගාව අද තියෙනවා ටිපි ටික. හරිද? ටිපි ටික ටික කාලා තමයි මං බලන්නේ. මේ මදිවට අර එහා පැත්ත මොකද්ද අර පොඩි තරු තරු බිස්කට් මොකද්ද එකක් තියෙනවා. අන්න ඒවත් තියෙනවා. ඒකත් කක කා තමයි බලන්නේ. හරිද? ඔයත් එතකොට මොන හරි ළඟ කෑල්ල තියාගෙන කන්න කෑල්ල තියාගෙන මේ වීඩියෝ එක බලන්න. හරිද? ගෙදර තියෙන මොකක් හරි කමක් නෑ බලන්න. හරිද? එහෙනම් අපි යමු වීඩියෝ එකට. මහ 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 ගාලා දුවන්නේ. අර මුන් නේද? ටොක් ටොක් ටොක්. Ne අර. අඩෝ. අර කකුලක්ද අතක්ද බං කන්නේ? How to start කියලා තියෙනවා යාළුවනේ. මං සීන් එකේ ඉන්නේ. වැදුනද? වදින එක නම් පෙන්නුවේ නෑ. අර ගහත් එන ලොකු නේ බං අතන තියෙන ගහ. ඒ වටපිටාව ලස්සනයි අර අහසේම. අර එහා පැත්තේ ලොකු ගල් දෙකකුත් තියෙනවා. උන් කියන භාෂාව තමයි හැබැයි තේරෙන්නේ නැත්තේ. ටක් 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 ගානකොට නම් පොඩ්ඩක් තේරෙනවා. කෙද්ද බං ඒ? ඌ ලොකු එකෙක්ද පොඩි එකෙක්ද? පොඩි එකෙක් නේ. මොකෙක් හරි අරන් යනවා. මැරිච්ච සතෙක් මොකෙක් හරි. අඩෝ අර දුන්නේ අර නිකන් අපි ෆිල්ම් වල දැකලා තියෙනවා වගේ අර නිකන් අර කුරුළු පිහාටු සෙට් කරගෙන තියෙන්නේ බං. අර ඩෙනිම් කලිසම් ගහන් ඉන්නේ හැබැයි හරිද? ඩෙනිම් ෂෝට් එහෙම ගහන් ඉන්නේ. පොඩ්ඩක් මොඩර්න් වෙලා තියෙනවා හැබැයි. Apa? Apa? Ah. අම්මට උඩු ඒ. What the fuck? Iye bawa puna mang au sema ma khongolo bya ondo shibi ne ya ko ඒ ඌව ගත්තේ අර ගල් ගුහාවක තිබිලා බං. එතකොට දුන්නෙන් ඉඳලා නෙමෙයි. අර වීඩියෝ එකට ඕන නිසා ඌව මේ කලින් දඩයම් කරලා එතනට ගිහලා තියන්න නැති නේද? අඩෝ. පවුනේ හැබැයි ගෙදර. අපිත් කනවනේ චිකන් නේද? ඒ වුණාට වඳුර කන්න ඕනේ නෑනේ. අඩෝ පුච්චල නේද? මං දැක්කේ නෑ දර කෑලි වගේ. රසයිද බං ඉතින්? Na eko ba ka a ko seme seme bita bang cing cing ne tamana ko sanne eko ukwa ko sana thang kwa ko sanne eko. ආ ඒ අත මං හිතන්නේ දරුවෝ අර පෙන්නන්නේ මෙහෙම මෙහෙම කරලා මං හිතන්නේ අත. උන් නිකන් වඳුරුවම කනවා වගේ බං. උනුත් වඳුරු වගේ නේ බලහන්. වයසක ඩයල් නේ උන්ට හොඳට එක්ස්පීරියන්ස් තියෙනව නේද? අර අතක් බං සුද්ධ කර කර කන්න හදන්නේ. පුච්චලා කන්නේ. අර මොකද්ද හට්ටිය දාලා තියෙන්නේ? ආ ඒ වෙනම මස්. ඒක දෙවිදිහකට කන්න හදන්නේ. පොඩි වැද්දෙකුත් ඉන්නවා. අර බීම් බෝතලයක් කපලා අරගෙන තමයි වතුර ගන්නෙ මචං ඒක. දැන් අර ඇඳන් ඉන්න කලිසම් ඩෙනිම් කලිසම් ඉරිච්ච ඒවා එහෙම එහෙම කලිසම් තියෙන්නේ හරිද? හැබැයි අර උඩ කෑල්ල මචං මේ සත්තුන්ගේ හම වලින් ගත්ත ඒවා තියෙන්නේ සමහරක් කට්ටිය. ගොඩක් අය සත්තුන්ගේ හම වලින් ගත්ත ඒවා නේ තියෙන්නේ. එතකොට ගෑනු අය නැද්ද බං දැන් ඔතන? මොකද්ද ඒ අත නේද? බල්ලොත් ඉන්නවා බං. ඒ බල්ලොන්ට ෂොට් එක හම්බ වෙනවද දන්නේ නැහැ හැබැයි. අඩෝ. ඒ නිකන් නේ බං එතකොට ඒවා කන්නේ නිකන් අර එහෙම අපි හරිනේ වැදි ජනතාව නේද? අර මොකද්ද ගෙඩිය වට්ටක්ක ගෙඩියක්ද? නෑ කොකෝවා පොත්තක් හරි මොකක් හරි ඒ වගේ එකක් නේ. දැන් අපි සාමාන්‍යයෙන් බං මිරිස් තුන පහ නම් මනම් ඒවා දානවනේ අරකේ මොකුත් නෑ නිකන් වතුර විතරයි. වතුර දාලා අරවා තම්බලා උන් ඒ වතුරක් බොනවා බං. එහෙම බොන්න පුළුවන්ද? බිඩික් නෑ ඉවරයිනේ. උන්ගේ නියපොතු වල හැටි ඔව් නියපොතු ටික සුද්ධ කරගනින්. තාක්ෂණය දියුණු වෙලා තියෙන්නේ. අඩෝ. තමයි. What the fuck? ඒ පාර තව මොනවද ඒ තම්බන්නේ? සුදු පාටයි වතුර. එකක් කරපන්කෝ මහත්තයෝ. අතන පුච්චලා ගියා ඊට පස්සේ තැම්බුවා දැන් ආයි තව මොනවද තම්බනවා? අර හැන්දකට පාවිච්චි කරන කෝට්ටක් ඉතින් ඒ කෝට්ට දැන්.. වස කෝට්ටක් නම් බං. ඒ කෝට්ටේ තියෙන ඒවත් අරකට යනවනේ බං තැම්බිලා. ඒ ගෝත්‍රේ කීයක් වගේ ඉන්නවද දන්නේ නෑ නේද? 10ක් 15ක් 20ක් 50ක්. තන් තන් තුන් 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 තමයි. අර ඊක බොනවා බං. යකෝ තුන පහවත් මොකුත් නේද බොන්න පුළුවන් දෙයිම. ඉස්සර නම් කමක් නෑ කිව්වේ දැන් ඒවා තියෙනවනේ. ඉවරයි. අනේ මන්දා. එහෙම ඒවා කන්න පුළුවන්ද බං? ඒ වගේ වීඩියෝ නම් ආයි බලන්න ඕනේ නෑ නේ. මං හිතුවේ ඒක නිකන් අර දඩයම් කරන සීන් එකක් පෙන්නයි කියලා. දඩයම් කරන සීන් එකක් පෙන්නුවේ නෑ. නිකන් මෙහෙම දුන්නෙන් විද්දා. ඊට පස්සේ ගල් ගුහාවකට ගිහිල්ලා අරගෙන ආවා. ඌ ලිපේ තියලා කෑවා. හරි එහෙනම් අපි තව අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මම ගිහිල්ලා එන්නම්. ඔය බැබුල්ල කෑවා. බයි බයි. Just want a piece of mind. I've been focused on the future, never on right now. But I'm sipping that kombucha.